ඔයගොල්ලන් සාදරයෙන් පිළිගන්නවා අපේ Movie World YouTube channel එකට. ඉතින් මම ඔයගොල්ලන්ට අද ගෙනල්ලා තියෙන්නේ Harry Potter Sinhala හඬ දෙවන චිත්‍රපටිය. මේක ඔයගොල්ලන්ට Google Drive හරහා ඔන්ලයින් නැරඹීමට ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එක භාවිත කරලා ඒ ලින්ක් එක අන්ලොක් කරගන්න පාස්වර්ඩ් එකක් ඕනේ. පාස්වර්ඩ් එක මම වීඩියෝ එකේ ඉදිරියේදී ඇඩ් කරලා තියෙනවා. ඒක නිසා වීඩියෝ අවසාන වෙන්න ඇති බලන්න. අනිවාර්යෙන් අපේ YouTube channel එක subscribe කරන්න. ඔයගොල්ලන්ට ඉදිරියේදී මං හුඟක් වීඩියෝ ගේනවා, මේ වගේ මූවි හුඟක් ගේනවා. අනිවාර්යෙන් කලින් දාලා තියෙන වීඩියෝ ටිකත් බලන්න ඔයගොල්ලෝ. අනිවාර්යෙන් ලයික් කරන්න. කරලා දාන්න පුළුවන් සතෙක් හොයාගෙන. උන් මගේ ගෝවා එකෙන් වැඩක් නෑ. අපි ඉක්මනට මෙයාව බේරගන්න ඕන. මට දැන් ඒක කරන්න බැහැ. ජිනි දුර්වල වෙනකොට තමයි මම ශක්තිමත් වෙන්නේ. ඔයා දන්නවද? ජිනි වීස්ලි තමයි මං වෙනුවෙන් මේ රහස් කුටියේ දොර විවෘත කළේ. නැහැ, ඒක බොරුවක්. එයා තමයි බැසිලිස්ක්ව නිදහස් කරලා ළමයින්ව ගල් කළේ. ඒ වගේම බිත්තිවල ලේ වලින් පණිවිඩ ලිව්වෙත් එයාමයි. ටොම් තමයි එහෙම කරන්න කිව්වේ. මං කියන මම ඔයගොල්ලන්ට Avengers Infinity War, Harry Potter පස්වන චිත්‍රපටිය සිංහල හඬ කවපු දෙකම සිංහල හඬ කරලා තියෙන මං මේ YouTube channel එකේම දාලා තියෙනවා. ඒවත් අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ බලන්න. එහෙනම් මේ තොප්පිය කියපු දේ හරි. මං ඉන්න ඕනේ ස්ලිදරින් නිවාසේ. ඒක ඇත්ත හැරි. වෝල්ඩමෝගේ චරිත ලක්ෂණ වලින් හුඟක් දේවල් ඔයාටත් තියෙනවා. අධිෂ්ඨානය, ක්‍රියාශීලීව කටයුතු කිරීම, ඒ වගේම නීති රීති වලට අවනත නොවීම වගේ දේවල්. මේ තොප්පිය ඔයාව ග්‍රිෆින්ඩෝර් වල තිබ්බේ ඇයි කියලා කියන්න පුළුවන්ද? මං එහෙම කරන්නේ ඔයගොල්ලන්ට මේ වගේ වීඩියෝ ඉදිරියටත් ඕන නම් අනිවාර්යෙන් අපේ YouTube channel එක subscribe කරලා bell icon එක all කරලා like එකකුත් දාගෙන යන්න. දැනගන්නේ අපේ හැකියාවන්ගෙන්. පාස්වර්ඩ් එක තමයි 25 කියන පාස්වර්ඩ් එක. මේක දීලා ඔයගොල්ලන්ට ලින්ක් එක අන්ලොක් කරන් හැරි පොටර් දෙවනි චිත්‍රපටිය බලන්න පුළුවන්. අතේ තිබුණා. මේක එයා ළඟ තිබුණේ මොකද කියලා දන්නවද? දන්නේ නැහැ. කරුණාකරලා නිශ්ශබ්ද වෙන්න. මේ.